තාරුස් කැෆේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද අපි ජෑම් වනිස් හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි ඉස්සෙල්ලාම මෙතන ඊස්ට් තේ හැන්දක් අරගෙන තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 25ක් සහ මෙතන තියෙනවා කිරි කෝප්ප භාගයක්. දැන් අපි ගත්ත සීනි ග්‍රෑම් 25න් මේස හැන්දක් වගේ අරගෙන අපේ ඊස්ට් වලට එකතු කරගන්නවා. ඊළඟට අපි ඒකටම අපි ගත්ත කිරි කෝප්ප භාගයෙන් මේස හැන්දි දෙකක් වගේ ඊස්ට් එකට එකතු කරගන්නවා. ඊළඟට මේක හොඳට දිය කරගන්න ඕනි. අපි කිරි ගත්තේ මද රස්නේ. අපි මේ ටික හොඳට දිය කරගෙන විනාඩි 40ක් වගේ වහලා තියනවා. හොඳට පිපෙන්න. ඔයාලට කිරි හොයාගන්න නැතිනම් මද රස්නෙන් වතුර කෝප්පේ භාගයක් හරි ගත්තත් කමක් නැහැ. හැබැයි කිරි ගන්න පුළුවන් නම් තවත් රසයි. ඔයාලට පේනවා ඇති හොඳට ඊස්ට් ටික පිපිලා තියෙන්නේ. අපිට විනාඩි 20ක් වගේ තමයි ගියේ. ඔයාලා පාවිච්චි කරන ඊස්ට් අනුව ඒක වෙනස් වෙන්න පුළුවන් යන කාලය කොහොමත් විනාඩි 40ක් වගේ යනකොට පිපෙන්න ඕනි. ඊළඟට මෙතන අපි අරගෙන තියෙනවා තිරිඟු පිටි ග්‍රෑම් 250ක්. දැන් අපි මේකට අපේ ඊස්ට් ටික ඔක්කොම එකතු කරනවා. ඊළඟට මෙතන අපි බටර් ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. ඔයාලට බටර් හරි මාජරින් හරි ගන්න පුළුවන්. දැන් අපි මේකත් අපේ පිටියකට එකතු කරනවා. ඊළඟට අපි මේකටම අපේ සීනි ග්‍රෑම් 25ක් එකතු කරනවා. අපි ඊස්ට් වලට ටිකක් දාගත්ත ඔයාලට මතක ඇති. ඉතුරු සීනි ටිකත් අපි මේකට එකතු කරනවා. ඊළඟට අපි මේකටම දුණු තේ හැඳි කාලක් වගේ එකතු කරනවා. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගන්නවා. අපේ අර ඉතුරු කිරි ටිකත් මේකට ටික ටික එකතු කරන ගමන් හොඳට මිශ්‍ර කරගන්න ඕනි. අපි දැන් මුලින් හැන්දෙන් මිශ්‍ර කරලා ඊට පස්සේ අතින් මිශ්‍ර කරගන්න ඕනි. අපි කලින් කිව්වා වගේ ඔයාලට කිරි වෙනුවට වතුර වුණත් එකතු කරන්න පුළුවන්. අපි අපේ පිටි මිශ්‍රණය ටිකක් තෙත ගතිය එනකන් අනා ගන්න ඕනි. ගොඩාක් වියලි විදිහට නෙමෙයි ගන්නෙ. අපි දැන් අර කිරි ටිකක් එකතු කරා. දැන් අපි මේ අතින් අනා ගන්නවා. ඔයාලා කිරි හරි එහෙම නැත්නම් ඒ වුණාට වතුර නම් එකතු කරන්න ඒවා වැඩි කරගන්න එපා. ටික ටික එකතු කරන්න. විනාඩි 10ක් වගේ හොඳට මේවා මිශ්‍ර වෙනකන් අතින් අනා ගන්න. අපි මුලින් මේක මේ විදිහට භාජනයක අනලා ඊට පස්සේ පැන්ට්‍රි ටොප් එකක හරි ලෑල් එක හරි දාලා හොඳට අනා ගන්න ඕනේ. අපි ඒක බලන්නම් කොහොමද කරන්නේ කියලා. මේ තියෙන්නේ අපි අතින් අනාගත්ත පිටි මිශ්‍රණය. දැන් අපි මේක පැන්ට්‍රි ටොප් එක උඩට දාලා හොඳට අනා ගන්න ඕනේ. අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. පැන්ට්‍රි ටොප් එක අපි හොඳට පිරිසිදු කරලා අරගෙන ඒකට පිටි චුට්ටක් ඉහලා තියෙන්නේ අර ඇලෙන ගතිය අඩු කරන්න. ඊළඟට අපි දැන් පිටි මිශ්‍රණෙත් අපේ එකතෙන්ට දාගෙන තියෙන්නේ. දැන් අපි මේක අනන්නේ කොහොමද කියලා බලමු. අපි මේක අනා ගන්නකොට ඔයාලට පේනවා මෙහෙම අල්ලෙන් තද කරන ගමන් ඉස්සරහට තල්ලු කරන්න. එහෙම තමයි හරියට අපි අනාගන්නේ. මේ විදිහට විනාඩි 15ක් 20ක්වත් හොඳට අනා ගන්න. මේක ඇත්තටම හදාගන්න ලේසි. අපිට අමාරුවකට තියෙන මේ අනාගන්න කොටස විතරයි. පුළුවන් තරම් අනාගත තරමට හොඳට එනවා. ඉතින් ඒකට වෙලාව අරගෙන හරි විදිහට අනාගන්න. අපි දැන් විනාඩි 20ක් වගේ හොඳට මේක අනාගෙන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අපි පොඩ්ඩක් මේ ඇඟිල්ලෙන් තද කරනකොටත් ඒක අර හරියම පහසුවෙන් ඇතුළට යනවා. ඊළඟට අපි මේක පොඩ්ඩක් ඇදලා පෙන්නන්නම්, තුනී කරලා පෙන්නන්නම්. මේ විදිහට තුනී කරනකොට ඒක ඉරෙන්නේ නැතුව මේ ගානට රබර් එක වගේ කොහොම අදින්න පුළුවන් නම් ඒ කියන්නේ මේක හොඳට ඇනිලා තියෙන්නේ. ඒක තමයි අනා ගන්න ඕනි පදම. අපිට මේක අනා ගන්න අපි ගත්ත කිරි කෝප්ප භාගෙ විතරයි ගියේ. හැබැයි ඔයාලා ගන්න පිටි අනුව දාන්න ඕනි කිරි හරි වතුර හරි ප්‍රමාණය එහෙම වෙන්න පුළුවන්. ඒක නිසා ටික ටික දාලා අනලා බලන්න හරි පදම එනකන්. අපි දැන් අපේ පිටි ගොලිය තෙල් ටිකක් අඩියේ ගාගත්ත මේ වගේ පොඩි බෝල් එකකට දාගෙන තියෙනවා. ඊළඟට අපි මේකේ උඩත් මේ විදිහට තෙල් පොඩ්ඩක් ගා ගන්නවා.
අපි දැන් මේක පොලිතීන් එකකින් රැප් කරලා තියෙන භාජනය ඔයාලට කිචන් ටවල් එකකින්වත් මෙහෙම වහලා තියන්න පුළුවන්. මේ විදිහට අපි මේක පිපෙන්න වහලා තියෙනවා. මේකේ ප්‍රමාණය දෙගුණයක් වගේ වෙනකන්. සාමාන්‍යයෙන් පැයක් වගේ යයි. මේ තියෙන්නේ විනාඩි 20කට වගේ පස්සේ අපි හිතුවටත් වැඩි ඉක්මනට මේක පිපුණා. මේ පොලිතීන් රැප් එකේ දැන් ගෑවිලා තියෙන්නේ. දැන් අපි මේකේ වාතය ටික අයින් කරගන්න යන්නේ. අතෙත් පොඩ්ඩක් පොල් ටිකක් ගාගෙන මේ විදිහට තද කරන්න. එතකොට ඒක ඇතුලේ වායු බුබුලු තියෙනවා නම් ඒවා අයින් වෙනවා. දැන් අපි ඒක දාගත්ත කටින් බෝඩ් එකක් උඩට ඒක අපි පිටි පොඩ්ඩකුත් අතුරලා තියෙන්නේ. කුඩින් තියාගත්තා. දැන් අපි මේක සමාන කොටස් 5කට වගේ කඩා ගන්නවා. අපි දැන් සමාන කොටස් 5කට වගේ මේ විදිහට වෙන් කරගත්තා. දැන් අපි මේකෙන් කොහොමද හදාගන්නේ අපේ ජෑම් බනිස් ටික කියලා බලමු. අපි ඉස්සෙල්ලාම මේ විදිහට අතින් බෝලයක් වගේ හදා ගන්නවා. ඒක පිටස පැත්තකින් තියා ගන්නවා. දැන් අපි හදාගත්ත පිටි බෝල වලින් එකක් මේ විදිහට ආයෙත් කටින් බෝඩ් එකට දාගෙන තියෙනවා. තව පිටි ටිකකුත් අතුර ගන්න. දැන් අපි මේක අතින් තුනී කරලා වඩන්නයි යන්නේ. රෝලින් පින් එකක් පාවිච්චි කරොත් ලේසි. අපි දැන් මේ විදිහට අතින් තුනී කරනවා. ගොඩාක් තුනී කරන්නෙත් නැහැ. මම කලින් කිව්වා වගේ මේ විදිහට රෝලින් පින් එකක් පාවිච්චි කරොත් ලේසි. පොඩ්ඩක් ඇරෙන ගතියක් එනවා නම් පිටි ටිකක් දාලා ගන්න. අපි දැන් තුනී කරගත්තා. ඔයාලට පේනවා ඇති ගොඩාක් තුනී වෙලා නැහැ. ගොඩාක් තුනී කරගත්තොත් මේක ලස්සනට හදා ගන්න බැරුව යනවා. දැන් අපි මේකේ මැදට ජෑම් මේස හැන්දක් වගේ දා ගන්නවා. ඔයාලට කැමති වර්ගයක් ගන්න. දැන් අපි මේක නමලා මේ පෙන්නන විදිහට ඔයාලා හදා ගන්න. පොඩ්ඩක් මේ විදිහට අපි අයිනින් තද කරගන්නවා අර පැටිස් හදනකොට වගේ. ඔයාලා දැකලා ඇති ජෑම් බනිස් වල මේ විදිහ පොඩි ආර්ට් වර්ක් එකක් දාලා තියෙනවා. අපි ඒකට මේ ප්ලාස්ටික් පියනක් අරගෙන ඒක කරගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත ජෑම් බනිස් එක. දැන් අපි මේක බේකින් පේපර් එකක් දාගත්ත ට්‍රේ එකකින් තියාගන්නවා. ඔයාලට බේකින් පේපර් නැත්නම් බටර් හරි නැත්නම් තෙල් ටිකක් හරි ඒ ට්‍රේ එකේ ගාලා ගන්න. අපි දැන් ට්‍රේ එකෙන් මේ තියාගෙන තියෙන්නේ. ඊළඟට අනිත් ටිකත් හදාගෙන මේ විදිහටම ට්‍රේ එකේ අවුර ගන්න ඕනේ. අපි දැන් ඊළඟ එකත් මේ විදිහට පොඩ්ඩක් තුනී කරගන්නවා. අපි දැන් ඒකත් අවශ්‍ය ගානට තුනී කරගත්තා. ඔයාලා ඒකෙත් බලාගන්න ගොඩාක් තුනී වෙලා නැහැ. දැන් අපි මේකටත් ජෑම් ටිකක් දාගන්නවා. දැන් කලින් එක වගේම අපි මේක නමා ගන්නවා. අපි දැන් ඒකත් හදාගත්තා. ඔයාලා ජෑම් ටික දාලා මේක දෙකට නමා ගත්තට පස්සේ ඇඟිල්ලෙන් හොඳට ඉස්සෙල්ලා තද කරගන්න මේ දෙක ඇලවෙන්න. මොකද එහෙම නැත්නම් මේක oven එකට දැම්මට පස්සේ මේ ඇතුළට දාපු ජෑම් ටික එළියට එන්න පුළුවන්. මේ වගේ ඇඟිල්ලෙන් තද කරගන්න ටික තමයි හොඳටම කරගන්න ඕනි. නැත්නම් මේකෙන් ජෑම් ටික එළියට එන්න පුළුවන්. අපි ඔක්කොම ටික දැන් හදාගෙන ඉවරයි. ට්‍රේ එකේ තියාගත්තේ 3යි. මොකද ඉඩ ටිකක් මදි නිසා. ඉතිරි දෙක අපි පිගානකින් තියාගත්තා. අපි ඒ ගත්ත පිටි ප්‍රමාණයෙන්
සාමාන්‍යයෙන් 6ක් වුණත් හදාගන්න පුළුවන්. ඒත් අපි 5ක් තමයි හැදුවේ. දැන් අපි මේ ටික ආයෙත් විනාඩි 15ක් වහලා තියාගන්න ඕනේ. අපි මේක පොලිතින් එකකින් වහනවා කලින් වගේ. ඔයාලට තෙතරෙදි කෑල්ලකින් උනත් කිචන් ටවල් එකකින් උනත් වහලා තියන්න පුළුවන්. මේ තියෙන්නේ විනාඩි 15ක් වහලා තිබ්බට පස්සේ තව ටිකක් දැන් පිපිලා තියෙන්නේ. දැන් අපි මේ වගේ මතු පිට බටර් ටිකක් ගා ගන්නවා. ඔයාලට තෙල් උනත් ගා ගන්න පුළුවන්. මේ විදිහට බටර් ගා ගත්තට පස්සේ අපි උඩින් සීනි ටිකක් පියා ගන්නවා. දැන් අපි oven එක 180 උෂ්ණත්වයේ විනාඩි 2ක් වගේ ප්‍රීහීට් කරලා මේ ටික බේක් කර ගන්නවා. විනාඩි 10ත් 20ක් අතර කාලයක් තමයි යන්නේ. මේ තියෙන්නේ අපි විනාඩි 12ක් බේක් කරගත්තට පස්සේ ලස්සනට ඇවිල්ලා තියෙනවා. අපි දැන් මේකේ මතු පිටින් බටර් චුට්ටක් ආයෙ ගාලා හොඳට නිවෙන්න තියෙනවා. කැමති නම් බටර් ගන්න නැත්නම් අවශ්‍යම නැහැ. දැන් අපි මේ ඉතුරු දෙකත් බේක් කරගන්න යන්නේ. ඒකෙත් බටර් ගාගෙන තියෙන්නේ. දැන් අපි සීනි කලින් වගේ පිහා ගන්නවා. දැන් අපි මේකත් ඒ උෂ්ණත්වයේම බේක් කරගන්නවා. අපි ඊළඟ ජෑම් බනිස් දෙකත් හොඳට බේක් කරගත්තා. ලස්සනට ඇවිල්ලා තියෙන්නේ. අපි උඩින් බටර් ටිකකුත් ගාලා තමයි මේ තියෙන්නේ. මේ දවස්වල ඉටි වලින් හදන කෑම ගොඩක් නිලාදිකයි. හැබැයි මේ වගේ ගෙදරදී හදාගන්න පුළුවන් නම් කඩෙන් ගන්නවට වැඩිය ගොඩක් රසට වගේම ඉස්සර අපි මේවා ගත්ත මිලටම වගේ හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ තව රසවත් කෑම හදන හැටි දැනගන්න අපේ channel එකට subscribe කරන්න. වීඩියෝ එකට like කරන්න, comment කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.